හයි අලුනේ අයිබන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ පහසුවෙන් හදාගන්න පුළුවන් පේස්ට් සෝස් එක තමයි. මේක අපිට ඕනෑම පාස්ටා වර්ගයක් සඳහා ඒ වගේම බ්‍රෙඩ් සෑන්ඩ්විච් එකක් සඳහා තවත් කෑම වර්ග ගොඩක් හදාගන්න මේ පේස්ට් සෝස් එක අපිට යොදාගන්න පුළුවන්. අපි බලමු ඉතා ඉක්මනින් පහසුවෙන් ලේසියෙන් කොහොමද පේස්ට් සෝස් එකක් ගෙදරදීම හදාගන්න කියලා. මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මම ඔයාලට මේ සඳහන් කරලා තියෙනවා බලාගන්න පුළුවන් ප්‍රමාණයන් සමගින්. ඉතින් ඉස්සරලාම අපි අවශ්‍ය දේ ලෑස්ති කරගමු. කජු වෙනුවට ඔයාලට වෙනත් නට්ස් වර්ගයක් භාවිතා කරන්න පුළුවන්. මේකට අවශ්‍ය වෙන්නේ බේසිල් කොළ. ඉතින් ඒකට අරාබි භාෂාවෙන් කියන්නේ රිහාන් කියලා තමයි. ඉතින් ඒ කොළ වර්ගය හොඳින් ඕතගෙන වතුර බේරෙන්න පැත්තකින් තියාගෙන තමයි දැන් තියෙන්නේ. මේ තියන්නේ පාර්මසින් චීස් එක තමයි. ඒක ටිකක් ඝනකම චීස් එකක් සබන් කෑල්ලක් වගේ ටිකක් ස්ට්‍රෝන් එකට තියෙන්නේ. හොඳින් ගා ගන්න ඕනේ. ගාගෙන ඒකත් පැත්තකින් තියාගෙන මම ඒකට ගත්තේ කජු තමයි. ඉතින් ඔයාලට පුළුවන් ඕනම නට්ස් වර්ගයක් පොඩ්ඩක් රෝස්ට් කරලා අරගන්න. මේ තියන්නේ ටිකක් බැදෙන්න ගත්තු කජු තමයි. මම චොපින් මැෂින් එකක් භාවිතා කරාට ඔයාලට පුළුවන් වංගෙඩියක් උපකාරයෙන් මේ විදියට සෝස් එක හදාගන්න. මම සියල්ලම එකතු කරලා ඊට පස්සේ මේක හොඳින් කලවම් කරලා පුංචියට පේස්ට් එකක් විදියට හදාගන්නවා. ඔයාලට බලාගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා දැක්කා මම මෙන්න මේ විදියට තමයි පේස්ට් සෝස් එක හදාගත්තේ. ඔයාලටත් මේ පුළුවන් මේ විදියට හදලා රස බලන්න. මම අවසානයේදී තමයි ලුණු එකතු කරගන්නේ රසය අනුව. ඔයාලටත් පුළුවන් හදාගෙන ඉවර වෙලා රසය අනුව ලුණු එකතු කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා කියලා හිතෙනවා නම් තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තවමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැතිනම් අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ටච් කරලා තියාගන්න. මගේ ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් තවත් රසබර වීඩියෝ එකකින් මුණ ගැසෙනතුරු සියලු දෙනාටම තෙරුවන් සරණයි. හැමදාමත් ලයික් කරන කමෙන්ට් කරන මගේ ආදරණීය යාළුවන්ට ගොඩාක් ස්තුතියි. ආදරෙයි පරිස්සමින් ඉන්න යාළුවනේ ගිහින් එන්නම්. Thank you for watching my video. God bless you all.